සුබ දවසක් වේවා මගේ ආදරණීය යාළුවනේ. රොනායා ප්ලාන්ට් නර්සරි වෙතින් ඔන්න ඔයාලට අදත් ලස්සන පැකේජ් එකක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ලස්සනම ලස්සන බ්ලැක් යායක් හදාගන්න ආස කෙනෙක්ට එකම වර්ගයකින් පැළ ගොඩක් බෝ කරගන්න ආස කෙනෙක්ට තමයි මේ පැකේජ් එක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ පැකේජ් එක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970 මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඒ වගේම කියන්න ඕනි මේ තියෙන බ්ලැක් කාඩිනල් සෙට් එකක්. ඉතින් මේ බලන්නකෝ බ්ලැක් මල් වල තියෙන ලස්සන බ්ලැක් කිව්වහම ඉතින් බ්‍රවුන් කලර් එකට හුරු, රෙඩ් කලර් එකට හුරු හරිම ලස්සන ප්ලාන්ට් තියෙන්නේ. ඉතින් මේ බලන්න එක එක වර්ග, වර්ගෙන් වර්ගයට හැඩේ පාට වෙනස් වෙනවා. මල චුට්ටක් පරණ වෙනකොට තද කළු පාට ගතිය වැඩි වෙලා ඉතින් හරිම ලස්සන සහ ඇන්තූරියම් වල තියෙන්නම ඕනි වර්ගයක් තමා මෙන්න මේ හැඩකාරියෝ ටික. ඉතින් ඔයාලටත් පුළුවන් ලස්සනට ගෙදර ලස්සනට හදන කෙනෙක්ට හරි මෙන්න මේ වගේ ලස්සන බ්ලැක් යායක් හදාගන්න. ඉතින් ඔයාලට පේනවා මල් පිරුණු හරිම ලස්සන නිරෝගී පැළ සෙට් එකක් තියෙන්නේ. මේවා ටොප් කට් වුණාට මේ වගේ මුල් කිසිම අඩුවක් නැතුව හරියට ලොකු මදර් ප්ලාන්ට් එකක් විදිහටම තියෙනවා. ඉතින් මේක සීසන් කරලා සති දෙකක් විතර යනකොට ඔයාලට ලස්සන මදර් ප්ලාන්ට් සෙට් එකක් ගන්න පුළුවන්. මල් ගොඩක් ලොකු වෙලා හරිම ලස්සනට අඩියකට වැඩිය උස වගේ තියෙන පැළත් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ තමයි මුල් පද්ධතිය තියෙන්නේ. අපි නිකන් මදර් ප්ලාන්ට් එකක් ගලවලා බලනකොට තියෙනවා වගේම හොඳට තියෙනවා. කිසිම කෙනෙකුට හදාගන්න අපහසු නැති හොඳ නිරෝගී පැළ සෙට් එකක්. ඉතින් ඔයාලට පේනවා මල් දෙක තුන තියෙන සහ පොහොට්ටුත් එක්ක තියෙන පැළ ටිකක් තමයි තියෙන්නේ. හරිම ලස්සනට කොළයක්වත් ඩොට් එකක්වත් නැතිව නිරෝගීව තියෙනවා මේ සෙට් එක. ඉතින් මං ඔයාලට ටිකක් පෙන්නන්නම්. මෙතන පැළ 25ක් තියෙනවා. මේ පැළ 25න් දැනට 15ක් ඕඩර් වෙලා තියෙන්නේ. තව පැළ 10ක් තමයි තියෙන්නේ මෙන්න මේ සෙට් එක. ඉතින් කෝක කොතනින් ගත්තත් හැම ගහක්ම එක වගේ හරිම ලස්සනට මේ හොඳ මුල් සෙට් එකක් එක්ක කොළ පහ හය තියෙන හොඳ නිරෝගී පැළ ටිකක්. ඉතින් මේ ඔයාලට මේ පැළ සෙට් එක අවශ්‍ය කෙනෙක් එක්කෙනෙක් ගන්නවා නම් ඉතින් ගොඩක් හොඳයි. යායක් හදාගන්න ලොකු ගාණක් වියදම් නොකර කොකෝ ප්ලස් මීඩියා එකේ හදලා ඔයාලට ඉක්මනින් කට් කරගන්න පුළුවන් ආයෙමත් ඒ තරම් හොඳට මුල් තියෙනවා. ඉතින් මේ පැළ 10ක් ඔයාලට රුපියල් 8000කට තමයි දෙන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970 මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලට මං පෙන්නනකොට පේනවා මේ ගස්වල පෙනුම කොයි වගේද කියලා. ඉතින් සමහර ඒවා පඳුරු වගේ වෙලත් තියෙනවා. මෙන්න මේ වගේ පැළ දෙකක් එකට වෙච්ච පැළත් තියෙනවා. ඉතින් ඔන්න මෙතනින් ගස් 10ක් ඔයාලට ගන්න පුළුවන්. දෙන්නෙක් ගන්නවා නම් පහ පහ ගන්නත් පුළුවන්. ඔන්න ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින්ම ඕඩර් එකක් දාගන්න. දාලා මට මැසේජ් එකක් දාන්න. පහෙම ගන්න ඔයාට පුංචි මිල අඩු කිරීමක් කරන්න පුළුවන්..